භාවනා කර්මස්ථාන පිළිබඳව බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ නම් භාග්‍යතුන් වහන්සේගෙන් සුදුසු කර්මස්ථාන ලබා ගන්නවා. භික්ෂූන් වහන්සේ හෝ ගිහි කෙනෙක් හෝ භාවනා කරන්න තමන්ගේ චරිතය අඳුනා ගන්නට ඕනේ. ඒ චරිතයට අනුරූප කර්මස්ථානයේ වැඩුවොත් තමයි ඒක සාර්ථක වෙන්නේ. චරිත බොහෝ ආකාර තියෙන අතර විසුද්ධි මාර්ගයේ චරිත 6ක් හඳුන්වනවා. රාග චරිත, දෝෂ චරිත, මෝහ චරිත, සද්ධා චරිත, බුද්ධ චරිත, විතරක චරිත කියලා. මේ රාග චරිත කියන්නේ නිතර ආසාව බහුල කොට ඇති පුජ්‍යලියෝ. ඒ යාට වැඩියෙන් ගැලපෙනවා කායගත සති භාවනාව හා දස අසුභ භාවනා කියන 11. ඒ වගේම දේශ චරිතය කියන්නේ නිතර තරහ යන සුළු පුජ්‍යලයා. ස්වභාවයෙන් මොහු තරහ යන කෙනෙක්, කේන්ති බහුල කෙනෙක්. එවැනි කෙනෙකුට බොහෝ සෙයින් හඳුන්වනවා බ්‍රහ්ම විහාර භාවනා 4යි, වර්ණ කචන භාවනා 4යි. ඊළඟට මෝහ චරිතයට හා විතරක චරිතය දෙන්නට ගැලපෙන්නේ ආනාපාන සතිය. සද්ධා චරිතයට බොහෝ සෙයින් උපකාර වෙනවා බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, සීලානුස්සති, ත්‍යාගානුස්සති, දේවතානුස්සති කියන මේ භාවනා 6. බුද්ධ චරිතයට විශේෂයෙන් ප්‍රයෝජන වෙනවා මරණානුස්සති, වාගේම ධාතු මනසිකාර භාවනා, මරණානුස්සති සහ උපසමානුස්සති කියන මේ ආදී භාවනා වාර 4ක්. ආහාරයේ පටික්කුල සංඥා, ධාතු මනසිකාර, මරණානුස්සති, උපසමානුස්සති මේ අතර ප්‍රඥා චරිතයට ගෝචර වෙනවා. ඉතිරි කර්මස්ථාන කාට සාධාරණයි. නමුත් ඒ භාග්‍යවතුන් වහන්සේ නැති කාලයක රහතන් වහන්සේලාගෙන් කමඨහං ගන්න සුදුසුයි. එවාගේම ත්‍රිපිටක ධාරී උතුමන්ගෙන් කමඨහං ගන්න සුදුසුයි. මේ වගේ භාවිත පුරුදු කරන භාවනා වඩන කල්යාණ මිත්‍රයන්ගෙන් කමඨහං ගන්න සුදුසුයි. සවස් සමාර විට ඒ කර්මස්ථානාචාර්යයන් වහන්සේලා උපදෙස් දෙනවා දාස් 3 බැගින් එක එක කර්මස්ථානේ වඩලා බලන්න. Tamanට ගැළපෙන භාවනාව තෝරාගෙන ඒක දියුණු කරන්න කියලා උපදෙස් දෙනවා. මේ විදිහට මේ භාවනා කර්මස්ථාන වැඩිම සම්බන්ධව කල්යාණ මිත්‍ර උපකාර අත්‍යවශ්‍යයි. තමාගේ සිතුවමතේ භාවනා කමඨං වැඩිමින් බොහෝ සෙයින් යෝගාවචරයන් අතරමං වෙනවා. නොමග යනවා. මේක නිසා කල්යාණ මිත්‍ර ගුරු ඇසුරක පිහිටාගෙන කෘතහස්ත ගුරුවරයෝගෙන් උපදෙස් ලබාගෙන මේ භාවනා කමඨං වැඩුවොත් නිසි ප්‍රතිඵල නෙලා ගන්නට පුළුවනි.